ඉතින් යාළුවනේ මම අද වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයගොල්ලෝ මේ පේන මොනටයිසේෂන් එහෙම නැත්නම් earn කියන ටැබ් එකේ ඇති වෙලා තියෙන error එක සම්බන්ධයෙන්. මේක උදාහරණයක් විතරයි මේකම නෙමෙයි error එක. ඉතින් මොනටයිසේෂන් ටැබ් එකේ මෙන්න මේ විදිහට second step එක, ඒ කියන්නේ දෙවෙනි step එකේ error එකක් පෙන්වු කරන Google AdSense සම්බන්ධයෙන් තමයි ගැටලුව ඇති වෙලා තියෙන්නේ. ඉතින් මෙහෙම දෙයක් කෙනෙක්ට වෙලා තිබුණා. ඉතින් මම හිතුවේ ඒක ගැන කතා කරන්න ඕන කියලා. මේ ගොඩක් කාල සහ මේ වෙච්ච සිද්ධිය මට දැන් ටිකක් මතක නැහැ. ගොඩක් දේවල් තිබුණා. ඉතින් මේ වගේ දෙයක් official YouTube page එකේවත් සාමාන්‍ය website එකේවත් මේවා YouTube එකෙන් කියන්නේ නැහැ. ඉතින් ගොඩක් කෙනෙක් මට කමෙන්ට් එකක් දාලා තිබුණා. කවදාවත් කමෙන්ට් එකක් දාන්න නැති කෙනෙක් මේක ෆේක් නිවුස් එකක් එහෙම කරන්න එපා. සබ්ස්ක්‍රයිබ් කරලා තියෙන්නේ මම ඒක අයින් කරගන්නවා කියලා. මට කිසි ගැටලුවක් නැහැ එහෙම. එහෙම අයින් කරගත්ත කියලා හොඳ යාළුවෝ ඇති වෙනවා YouTube එක නිසා. හොඳට කතා කරලා ඉන්නවා. දවසින් දෙකෙන් කතා කරන්නේ නැතුව යනවා. YouTube එකේ බෑඩ් කමෙන්ට් වලට මේවා ගොඩාක් දේවල් තියෙනවා. ඉතින් කොහොම වුණත් ඒ වීඩියෝ එක මම ඩිලීට් කරේ එහෙම අවුල් ගිහිල්ලා නෙමෙයි. මොකද එතන මගේත් වැරද්දක් ඇති කියලා මම හිතලා ඩිලීට් කරේ. මොකද මේ වීඩියෝ එකේ හැමදේම කියන්නත් බෑ. හැමදේම මට මතක් කරගෙන කියන්න බෑ. ඒවලට මම මතක් වෙන දේ තමයි කිව්වේ. සමහරවිට ඒක කියපු විදිය ඒක යාට නොතේරෙන්න පුළුවන්. නමුත් ඕකෙන් ওই විදියට කී දෙනෙක් වෙනස් විදියට හිතයි කියලා හිතයි දන්නේ නැහැ කියලා හිතලා මම ඩිලීට් කරලා කමියුනිටි පෝස්ට් එකක් දැම්මා. මෙන්න මේමයි සිද්ධිය කියලා. ඉතින් මම වීඩියෝ එක අරගෙන ආවා. නැවතත් ඒ වීඩියෝ එක. ඉතින් ඔයාට මෙන්න මේ වගේ එකක් එන්න පුළුවන්. එහෙම නැත්නම් reuse content කියලා සමහර වෙලට එන්න පුළුවන්. මට ඒක හරියටම කියන්න බෑ. මට තේරුම් යන විදියට Google AdSense එකේ සම්බන්ධයෙන් මොකක් හරි එකක් ඇති වුණොත් අනිවාර්යෙන් මෙන්න මේ ඕගොල්ලන්ට පේන විදිහේ second step එකේ එකක් තමයි පෙන්වන්නේ Google setup Google AdSense කියන තැන. සමහරවිට මේ Pixin AdSense එකත් එක්ක තව මොකක් හරි තියෙන්න පුළුවන්. මේක නෙමෙයි මේ උදාහරණයට තමයි මම මේ image එක ගත්තේ. ඉතින් මේ වගේ එකක් එන්න පුළුවන්. ඉතින් ඒකට මෙහෙම දෙයක් වෙන්න පුළුවන් හේතුව ගැන තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් channel එකට කවුරු අලුත් කෙනෙක් ඉන්නවා නම් මම මිලා මදුසංග අපි ඉක්මනටම intro එකට ගිහින් ඇවිල්ලා මේ ගැන කතා කරමු. ඉතින් කොහොමද යාළුවනේ සුබ දවසක් සාදරයෙන් පිළිගන්නවා නැවතත් channel එකට. ඕගොල්ලෝ මේක තුල ඉන්නේ sl.com YouTube channel එකේ තවත් වීඩියෝ එකක් එක්ක. මේ channel එකේ ඔයාලට YouTube සම්බන්ධ වීඩියෝස් තමයි බලා ගන්න ලැබෙන්නේ. හරියට මේ වගේ subscribe කරලා එකතු වෙන්න. ඉතින් මේ වෙනකොට ඕගොල්ලන්ට පේනවා ඇති subscribe 19596ක්. ඒ කියන්නේ තව 400 ගණක් තමයි subscribe අවශ්‍ය වෙලා තියෙන්නේ 20000ට. ඉතින් මේ වෙනකොට කවුරුයි subscribe කරපු නැති කෙනෙක් ඉන්නවනම් subscribe කරොත් ගොඩක් අය කරලා නැහැ. කරොත් එහෙම අනිවාර්යෙන් මේක 20000ට අග්ගාලා පනිනවා. නමුත් අනිවාර්ය නැහැ කැමති නම් විතරයි. ඒක මගේ ඉල්ලීමක් නෙවෙයි ඕගොල්ලෝගේ කැමැත්ත. ඉතින් ඒත් එක්කම කියන්න ඕනේ මේ earn කියන ටැබ් එකට ගියන් පස්සේ ඕගොල්ලන්ට සාමාන්‍යයෙන් කිසිම ගැටලුවක් නැති channel එකක AdSense එකේ එහෙම නැත්නම් monetization අරගත්තන් පස්සේ කිසිම ගැටලුවක් නැති channel එකක පෙන්වුම් කරන විදිහ තමයි ඕගොල්ලන්ට මේ බලා ගන්න ලැබෙන්නේ. කිසිම එකක් නැතුව මෙන්න මේ විදිහට ඕගොල්ලන්ට බලා ගන්න ලැබෙන හැමදේම හොඳින් තියෙනවා. මේ විදිහට තමයි ඔයාගේ monetization ටැබ් එක තියෙන්න ඕන. කිසිම එකක් නැතුව. එතකොට මේ getting paid කියන එකේ සමහරට මේ setup එක complete වෙලා නැති වෙන්න පුළුවන්. ඒකට හේතුව තමයි මම කලින් වීඩියෝ එකක් කරා AdSense සම්බන්ධයෙන් payment එක සම්බන්ධයෙන් වීඩියෝ එකක් කරා. ඒක AdSense සම්බන්ධ වීඩියෝ එකක් බලන්න. අලුතෙන් දාපු වීඩියෝස් එහෙම පරණේවත් එකම බලන්න. ඒකෙදි මේකට හේතුව මම කියලා ඇති මේකෙත් කියන්නේ නැහැ වෙලාව යන නිසා. ඉතින් මේකේ තමයි අර මම කිව්ව error එක එන්න පුළුවන්. මෙන්න මේ වගේ error එකක් එන්න පුළුවන්. මේක උදාහරණයක් විතරයි. නැවතත් කියනවා. setup step 2 කියන එකේ error එකක් එන්න පුළුවන්. ඉතින් මේකට හේතු වෙලා තිබුණේ මම දන්න කෙනෙක් එයාගේ channel එකේ YouTube එකට එක email එකක් පාවිච්චි කරලා තිබුණා. තමන්ගේ YouTube channel එකට එක email එකක් පාවිච්චි කරලා තිබුණා. ඒ වගේම එයාගේ AdSense එකට තවත් email එකක් පාවිච්චි කරලා තිබුණා. ඉතින් YouTube එකට මොකක් හරි හේතුවක් නිසා YouTube එක monetization තාවකාලිකව disable කරා. නමුත් AdSense disable කරන්නේ නැහැ. ඊට පස්සේ මෙන්න මේ විදිහට මට මතක විදිහට ආවේ මෙන්න මේ error එක. මොකද AdSense සම්බන්ධ දෙයක් නිසා step දෙවෙනි step එක මෙන්න මේ විදිහට තමයි error එක ආවේ. ඉතින් මෙතන එහෙම error එකක් එන්න හේතුව එයා කිව්ව විදිහට YouTube එකට සැකයක් හිතිලා තියෙනවා. email දෙකක් පාවිච්චි කරන නිසා සමහරට device වලින් විවිධ device වලින් login වෙනකොටත් මේ ගැටලුව ඇති වෙන්න පුළුවන්. කිසියම් ගැටලුවක් නිසා YouTube එක එයාට කියලා තියෙනවා verify කරන්න කියලා AdSense account එක. එයාගේ ID දීලා මේ වගේ දෙයක් කරන්න තිබුණා. ඉතින් එයා ඒකට ගොඩක් මහන්සි වෙන්න සිද්ධ වුණා. මොකද හොඳට තියෙන channel එකක monetization disable වුණොත් ගන්න ගියාම ගොඩාක් දේවල් ආනවා. ඒගොල්ලෝ ගෙදරට එන ලියුම් වල හරියට address අහන්න පුළුවන්. ඒව පොඩ්ඩක් හරි එහෙම වුණත් ඒකත් මාරම ගැටලුවක්. ඒක නිසා තමයි ගොඩක් reject වෙන්න හේතුව. ඒක නිසා අනිවාර්යෙන් එහෙම දෙයක් නොවෙන්න තමයි මේ මම කියන්නේ. ආයි දෙයක් උනන් පස්සේ තමන් අමාරුවෙන් AdSense එක හදාගෙන කොහොම හරි ගොඩ දාගත්තා නම් ආයි error එකක් ආවම පස්සේ මේක හදන්න ගියාම මාරම අමාරුයි. මොකද නීති වැඩි YouTube එකේ. ඒක නිසා හරියට තියාගන්න ඕනේ. ඒක නිසා තමයි මම මේ වීඩියෝ කරන්න හිතුවේ. ඉතින් AdSense එකට තියෙන එක email එකක් ඒ වගේම YouTube channel එකට තියෙන තවත් email එකක්. කිසි ගැටලුවක් නැහැ. මම මේ කියන්නේ මෙහෙම error එකක් ආවොත් තමයි ගැටලුව කියලා.
හරිද? ඒක ලොගින් වෙනකොට සමහරට ඒ ගැටලුව ඇති වෙන්න පුළුවන්. විවිධ ඩිවයිස් වල. එතකොට YouTube එකට සැක හිතෙන්න පුළුවන් මේක හැකර් කෙනෙක්ගෙන් වැඩක්. එහෙම නැත්නම් වෙනත් කෙනෙක් මේක අරගෙන වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මොකක් හරි සැක හිතෙන දෙයක් වෙන්න පුළුවන්. හරිද? IP වෙනස් වුණත් මේ ගැටලුව එන්න පුළුවන්. එහෙම නැත්නම් වෙනත් ඇක්ටිවිටිස් වෙනත් ක්‍රියාකාරකම් වලට ඊමේල් එක පාවිච්චි කරලා එහෙම දෙයක් වෙන්නත් පුළුවන්. මට හරියටම කියන්න බෑ. නමුත් ඒ ගැටලුව ආවා. ID වෙරිෆිකේෂන් ID එකත් එක්ක ඊට පස්සේ ID එක යට හොයාගන්න බෑ. වෙන කෙනෙක්ගේ නමට හදලා තිබුණේ. එතනත් ලොකු ගැටලුවක් වුණා. ඊට පස්සේ සතියකට වඩා මං හිතන කල් ගියා එයාට ඒක හදාගන්න. අනිත් එක තමයි මේ ඔරිජිනල් කන්ටෙන්ට් කරන්න නැතුණාමත් මේ ගැටලුව සමහර වෙලාවට එනවා. ඒ කියන්නේ ඔයා කරන channel එකේ මේක කවුද කරන්න කියලා ගැටලුවක් ඇති වෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට මම කරන channel එකේ වීඩියෝස් වල මම ඉන්නවා. thumbnail එකේ මම ඉන්නවා. banner එකේ මම ඉන්නවා. ඒක නිසා social media link දැම්මත් ඒවට ගිහින් බැලුවත් මම ඉන්නවා. ඒක නිසා YouTube එකට කිසිම ගැටලුවක් නැහැ. මේ email දෙකක් පාවිච්චි කරත් මෙයා එකම පුද්ගලයා කියලා. ඒක නිසා මේ IP සමාන නිසා කිසිම ගැටලුවක් නැහැ. නමුත් මම මූණ පෙන්වන්නෙත් නැහැ. voice එක විතරයි සමහරට voice එකක් නැතුව ගොඩක් වෙලාට voice එක ඕන දැන් තියෙන videos වලට no face no voice වගේ අර videos මම කලින් කරලා තියෙනවනේ. ඒ කියන්නේ මූණ පෙන්වන්නෙත් නැහැ, හඬත් නැහැ. ඒ වගේ වීඩියෝ එකක් කරා සමහරට ඒක වෙන්න පුළුවන්. එතකොට ඒගොල්ලෝ බලනවා කවුද මේක කරන්නේ. ඊට පස්සේ YouTube AdSense account එක යොදාගෙන තමයි ඒගොල්ලෝ monetization deactivate කරලා තාවකාලිකව ඊට පස්සේ ID verification ඉල්ලනවා. ගොඩක් ප්‍රශ්න වලට මුහුණ දෙන්න වෙනවා. ඒක නිසා තමයි මම මේක ඔයගොල්ලන්ට කියන්න හිතුවේ. ඊමේල් දෙකක් පාවිච්චි කරලා කිසිම ගැටලුවක් නැහැ. මම කිව්වා අර කලින් කිව්වා වගේ අවුලක් ගියොත් තමයි අවුල. හැමෝටම වෙන්නේ නැහැ මේක. ඔයගොල්ලන්ට මම මේ කිව්වට කිසිම කෙනෙක්ට නොවෙන්න පුළුවන්. මොකද MCN වගේ ආයතනයක් එහෙම නැත්නම් නෙට්වර්ක් එකක් කිමුකෝ අපි. ඒගොල්ලෝ කරන්නේ සාමාන්‍යයෙන් YouTube channel අරගෙන ඒක පොඩ්ඩක් බලනවනේ. ඒකට views වැඩි වෙන්න ගොඩක් දේවල් කරනවා. මම හැමදේම දන්නේ නැහැ ඒක ගැන. නමුත් ඒගොල්ලෝට දෙන්න ඕන AdSense එක. AdSense account එක දෙනකොට මම හිතුවා වෙනත් email එකක් add කරලා සමහරට දෙනවා ඇති. එහෙම දෙයක් කරන්න ගියා සමහර විට email දෙකකින් පාවිච්චි වෙනවනේ. එතකොටත් ඉතින් ගැටලුවක් වෙනවා නම් වෙන්න ඕනේ. එහෙම වෙන්නේත් නැහැ. නමුත් මොකක් හරි ගැටලුවක් වුණොත් තමයි ප්‍රශ්නේ තියෙන්නේ. ඒක නිසා මම මේ කියන්නේ ID verification එකත් එමිල්ලන් ඒක බය වෙන දෙයක් නැහැ. නමුත් ඔයාගේ AdSense එක අවුල් මොකක් හරි අවුලක් තියෙන්න පුළුවන්. සමහරට වෙන කෙනෙක්ගේ ඇඩ්‍රස් වලට හදලා ID එක ඉල්ලනකොට සමහරට එයා ඉන්න තැනත් හොයාගන්නත් බෑ. ෆෝන් වැඩ කරන්නේත් නෑ. ID එක ඉල්ල ගන්න විදිහකුත් නෑ. සමහරට රට ගිහිල්ලා වෙන්නත් පුළුවන්. මොකක් හරි ගැටලුවක් තියෙනකොට ඔන්න ඔතන තමයි ගැටලුව ඇති වෙන්නේ. නැත්තම් පිරිසිදු ඔය channel එක කරගෙන යනවා නම් AdSense එහෙම කිසිම ගැටලුවක් වෙන එකක් නැහැ කියලා මම හිතනවා. නමුත් මේක මම ඔයගොල්ලන්ට කියන්න හිතුවා. අනිත් එක තමයි YouTube එකේ email එකක් තියෙනවා නම් AdSense එකට වෙන email එකක් පාවිච්චි කරනවා නම් ඔයගොල්ලෝ පුළුවන් YouTube එකේ තියෙන email එක limit කරලා AdSense එකට දෙන්න. AdSense එකට කොහොමද මේ email එකක් add කරන්න කියලා මම වීඩියෝ එකක් කරා. ඔයගොල්ලෝ පුළුවන් YouTube channel එකට ගිහිල්ලා sl.com AdSense change email වගේ එහෙම ගැහුව ගමන් අනිවාර්යෙන් මේ වීඩියෝ එක තමයි උඩට එන්නේ. ඉතින් එහෙම ගහපු ගමන් ඒ උඩින් එන වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ පුළුවන් බලලා අනිවාර්යෙන් මේ වැඩේ කරගන්න කොහොමද ඊමේල් එකක් මාරු කරන්න කියලා. ඉතින් ඕක ගැන තමයි මට කියන්න ඕනුනේ. මේ වගේ එකක් එන්න හේතුව තමයි ඊමේල් වෙනස් වීම. එක හේතුවක් විතරයි. හරිද? ඒක වෙනස් වුණා කියලා ගැටලුවක් නැහැ. දැනට දැන් ඔන්න කට්ටිය බය වෙන්න එපා. ඔන්න මගේ දැන් ඊමේල් දෙකක් තියෙන්නේ. දැන් මොකද්ද කරන්නේ? මගේත් එක ඊමේල් එකක් තමයි තියෙන්නේ. ප්‍රධාන වශයෙන් ඊමේල් දෙකක් පාවිච්චි වෙනවා. දෙවෙනි ඊමේල් එක තමයි මම දෙකටම පොදුවේ පාවිච්චි කරන්න යොදලා තියෙන්නේ. AdSense account එකට limit කරලා YouTube channel එකට limit කරලා. මොකද ඒකෙන් විතරයි මම log වෙලා ඉන්නේ. අනිත් email දෙකෙන්ම log වෙලා නැහැ. හදිසියෙන් hack වුණොත් තමයි මේ ගැටලුව ඇති වෙන්නේ කියලා තමයි මම ඔයගොල්ලෝ කියන්නේ. ඒකයි මම කියන්නේ විවිධ email වෙනත් email එකක් පාවිච්චි කරනවා හොඳයි කියලා. නමුත් hack වුණා කියලා, ඒ කියන්නේ වෙනත් email එකක් පාවිච්චි කළා කියලා hack නොවෙන්න වෙන්නෙම නැහැ කියලා මම කියන්නේ නැහැ. මොකද එහෙම වෙලක් තියෙනවා වෙන්නත් පුළුවන්. ඒක තමන් කරන දේවල් අනුව තමයි. ඉතින් මගේ දැනට තියෙන ප්‍රධාන ඊමේල් එකෙන් log වෙලා නැහැ YouTube channel එකට. AdSense එකට log වෙලා නැහැ. මම වෙනම ඊමේල් එකක් තියන් ඉන්නවා. YouTube channel එකට limit කරලා manager විදිහට add කරලා තියෙන. ඒ වගේම AdSense account එකේ සාමාන්‍ය standard user කෙනෙක් විදිහට add කරලා තියෙනවා. ඒක නිසා කිසිම ගැටලුවක් නැහැ මට. ඉතින් ඕක ගැන තමයි මට කියන්න ඕනුනේ. ඉතින් යෝජනා චෝදනා හැමදේම මේකටත් එන්න පුළුවන්. ඉතින් කොහොමවත් වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් like එකක් දාලා subscribe කරන්න නැත්නම් 20000ට කිට්ටු වෙන විදිහට subscribe කරලා ඔයගොල්ලෝ පුළුවන් channel එකත් එක්ක එකතු වෙන්න අනිවාර්යෙන් bell icon එක click කරලා ඉස්සරහට videos නරඹන්න. ඒ වගේම comment කරන්න පහළ comment section එකේ share කරන යාළුවෝ අතර වීඩියෝ එක හොඳ නම් විතරක් මේකේ තවත් වීඩියෝ එකක් හැමතිස්සෙම සුබ දවසක් අපි ඊළඟ වීඩියෝ එකේ හමු වෙමු.